iPhone කියලා පිළිගන්නවා Street Network YouTube channel එකට යාළුවෝ සියලු දෙනාම ඔන්න ඔයාලා අදත් එකතු වෙන්නේ Street Network එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න යාළුවනේ ඔයාලට අද ගේන ඔයාලට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් ඔයාලගේ WhatsApp වල අලුත්ම අප්ඩේට් කීපයක් තමයි අද මම මේ වීඩියෝ එකේ කතා කරන්න ඔයාලට ගොඩක් වැදගත් මේ වීඩියෝ එක. ඔයාලට අලුත්ම අප්ඩේට්ස් කීපයක් කතා කරනවා. වීඩියෝ හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම තවත් යාළුවෝ ෂෙයා කරන්න අමතක කරන්න එපා. මගේ channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන අතවර subscribe button එක click කරලා මගේ channel එකත් එකතු වෙන්න. හරි යාළුවනේ එහෙනම් අපි වැඩි කරතුව වීඩියෝ එකට යමු. ඔන්න ඔයාලට මම කියලා දෙන පළවෙනි අප්ඩේට් එක නම් ඔයාලගේ WhatsApp එකට යන්න. ඊට පස්සේ ඔයා මේ දකුණු පැත්තේ උඩ තියෙන three dot click කරන්න. ඊට පස්සේ settings වලට යන්න. ඊට පස්සේ මේ chats වලට යන්න. ඊට පස්සේ මේ chat history කියලා තියෙනවා. ඒක touch කරන්න. ඊට පස්සේ මෙතන මේ achieve all chats කියලා තියෙනවා. ඒක touch කරලා okay කරන්න. දැන් ඔයාලා ගිහිල්ලා බලනවා වගේ WhatsApp එකට ඒකේ සියලුම chat ඔයාලා කරලා තිබු සියලුම chat hide වෙලා තියෙන්නේ. ඔයාලට ලේසියෙන් පහසුවෙන් ඔයාලගේ සියලුම chat මේක මේ හරහා hide කරගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලට එකින් එක hide කරන්න ඕනෙත් නැහැ. එකවරම සියලුම chat hide කරගැනීමේ හැකියාව තියෙනවා. ඒකට මෙතන නැවත වෙන්නුම් කරන්නේ ඔයාලට chat කිසිවක් ලේසියෙන් පහසුවෙන් මේක මේ හරහා ඔයාලට සියලුම chat hide කරගැනීමේ හැකියාව තියෙනවා. නැවතත් ඔයාලට මේක මේ හරහාම ගිහිල්ලා ඔයාලට ඒක hide එකෙන් ඉවත් කරගැනීමේ හැකියාව තියෙනවා. එතන මේ unachieve all chats කියන එක ක්ලික් කරාන් පස්සේ ඔයාගේ chat සියල්ල නැවත පෙන්නුම් කරනවා. දෙවෙනි අප්ඩේට් එක ඔයාලට ඒකත් ගොඩක් හොඳ අප්ඩේට් එකක්. ඔයාලට මේ settings වලට ගිහිල්ලා chats වලට ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා enter is sent කියලා. ඒක ටික් එක දාලා on කරගන්න. ඊට පස්සේ ඔයාලට මම පෙන්නන්න ඔයාලා chat කරනකොට ඔයාලට ලේසියෙන් පහසුවෙන් මෙතන chat කරද්දි මෙතන ඔයාගේ enter key එක send button එකක් විදිහට ක්‍රියා කරනවා. ඔයාලා type කරන ගමන් ඔටෝම send කරගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලට ලේසියෙන් පහසුවෙන් මේක නැවත උඩට ගිහිල්ලා send කරන්න අවශ්‍ය නැහැ. ඔයාගේ keyboard එකේම enter button එක send button එකක් විදිහට ක්‍රියා කරනවා. ඔයාලා type කරලා send කරගැනීමේ හැකියාව තියෙනවා. මම හිතනවා ඔයාලට මේ අප්ඩේට් එක ගොඩක් වැදගත් වෙයි කියලා. තුන්වෙනි අප්ඩේට් එක dot click කරලා settings වලට යන්න. ඊට පස්සේ chats වලට යන්න. මෙතන තියෙනවා show new downloaded media in your phone gallery කියලා. ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එකට මේක ටික එක on කරපුවහම ඔයාගේ WhatsApp එකේ වුණ media කියන්නේ photos ඒ වගේම video ඊට පස්සේ සියලුම දේවල් media ටික ඔක්කොම ඔයාගේ gallery එකටම ඔටෝම save වෙනවා. මේක ටික එක on කරලා තිබ්බම ඔයාලා ලේසියෙන් පහසුවෙන් මේක කරගැනීමේ හැකියාව තියෙනවා. වෙන WhatsApp එකේ කියන සියලුම photos videos ඔටෝම gallery එකට save වෙනවා මේ ක්‍රමේ හරහා. තුන්වෙනි update එක නම් ඔයාලට මේ settings වලට ගිහිල්ලා මෙතන chats වලට ගිහිල්ලා මේ theme එක ඔයාලට light dark දාගෙන හැකියාව දෙන මම dark දාලා තිබුණේ මම light දාන්නම් ඕකේ කරන්න. එතකොට light version එක එනවා. ඒ වගේම ඔයාලට මේ wallpaper කියන එක හරහා ඔයාලට ඔය chat theme එක වෙනස් කරගෙන හැකියාව තියෙනවා. මේකේ ඔයාලට කිව්ලා මම theme එකක් දාලා පෙන්නන්නම්. ඔන්න set wallpaper. ඔන්න දැන් අපි ගිහලා බලමු මේ theme එක වෙනස් වෙලා තියෙන විදිය. ඔන්න ඔයාලට පේනවා මේකේ theme එක වෙනස් වුණා. ඔයාලට ලේසියෙන් පහසුවෙන් ඒක කරගැනීමේ හැකියාව තියෙනවා. ඒකත් මීට කලින් ආපු අප්ඩේට්ස් කීපයක්. ඔන්න මම ඔයාලට අද අප්ඩේට්ස් කීපයක් ගෙනවා. ඒ වගේම පළවෙනි අප්ඩේට්ස් කීපයකට ඔයාලට මේක දැනගෙන හොඳා මම කියලා දුන්නා. ඒ වගේම අලුත් අප්ඩේට්ස් කීපයකුත් මම ඔයාලට කියලා දුන්නා. ඔයාලට වීඩියෝ හොඳයි කියලා දෙනවා ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම තවත් ඔයාලට බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මගේ channel එක අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන අතපර subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. හරි යාළුවනේ. ඒ වගේම මේ වගේ අලුත් අප්ඩේට් කීපයක් කරන් ඉස්සරහ වීඩියෝ කියනකම් කිල්ලෙන් නම් ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.